මේ සුපිරිම හොල්මන් ගේම් එකක්. ඉතින් මේ ගේම් එකේ නම තමයි Horror Tale 3. ඉතින් මං මේ ගේම් එක ගේන්න ගොඩක් කල් ඔයගොල්ලෝ මං කලින් වීඩියෝ එකේ කිව්වා අනිවාර්යෙන් හොරර් ගේම් එකක් ගේනවා කියලා. ඉතින් මේ ගේම් එක සුපිරි හොරර් ගේම් එක. හැබැයි මං කවදාවත් මේක ප්ලේ කරලා නෑ, ටියුටෝරියල් එකක්වත් බලලා නෑ. හරිද ගයිස්? ඒ කියන්නේ මේක සුපිරි ආතල් වීඩියෝ එකක් වෙනවා. හරිද? මොකද මම ටියුටෝරියල් එකක්වත් බලලා නෑ, මේ ගේම් එකේ වෙන්නේ මොකද්ද කියලා දන්නෙත් නෑ. මේ ගේම් එකේ මං හිතන්නේ හොරර් ටේල් 2 1 දෙකක් තියෙනවා තව. ඒ දෙකත් ප්ලේ කරන්න ඕන නම් අනිවාර්යෙන් කමෙන්ට් එකක් දාන්න. මං ඒ දෙකත් ප්ලේ කරලා නෑ කවදාවත්. මං 3 තමයි ප්ලේ කරන්නේ මේ අද. ඉතින් ඇත්තම කිව්වොත් මං පළවෙනි මං කවදාවත් ප්ලේ කරලා නෑ. ඔව් මොකද මේකේ? නෑ, ඕනේ නෑ, ඕනේ නෑ. මං වීඩියෝ එකනේ කරන්නේ. ඒ අපි මුලින්ම නෝ ඊසි මෝඩ් එක ගහමු. මොකද මං පළවෙනි වතාවට ගහන්නේ ගයිස්. මං දන්නෙත් නෑ මොකද වෙන්නේ කියලා. ඕ. ඉතින් ගයිස්, ඔයගොල්ලෝ දැන තව හොරර් ගේම් තියෙනවා නම් කමෙන්ට් එකක් දාගෙන යන්න. මං කලින් වීඩියෝ එකට එක්කෙනෙක් කමෙන්ට් එකක් දාලා තිබ්බා. හොරර් ග්‍රෑන්ඩ්මා මල්ටිප්ලේ කියලා එකක්. ඒකත් මං අනිවාර්යෙන් කියනවා. ඉතින් අනිවාර්යෙන් සබ්ස්ක්‍රයිබ් කරලා ඕ ගේම් එක අඩේ පට්ට ගේම් එකක් ඒ කියන්නේ. ඉන්නේ හාවා I've guys. seen the dolls he turns the children into. Their eyes, it was like they were alive. I thought they could understand, but they couldn't oh. move. These glowing symbols are everywhere. They definitely have something to do with the transformation ritual. If we learn more about මොකක් them, හරි එකක් perhaps we තියෙනවා. can figure out how to turn the children back into නිකන් මේකෙන් හොරර් ටේල් 1 2 වගේ නෙමෙයි, මේකේ මායා එකක් තියෙනවා. හරිද? ඔයගොල්ලෝ මයින්ක්‍රාෆ්ට් දාලා තියෙනවා දන්නවනේ, ඇස් දෙක සුදු වෙලා හීරෝ පේන්ට් කරා වගේ එකක් තිබ්බේ මේකේ. හරි. තම්බ්නේල් එකේ දානවා මං ඒක. අඩේ. Tom, I still haven't had a chance to thank you. I couldn't have escaped without you. අඩේ ඒ මොකද්ද? Kidnapper අඩේ mentioned a මේක witch මෙහෙමයි several හරි. times. One day, he took me into the woods, promising to show me something interesting. මොකද්ද මේ? ගයිස් මෙහෙමයි හරිද? මේ ගේම් එකේ මේක දැන් හොරර් ටේල් 2 එකටයි 1 එකට සම්බන්ධයි ගයිස් හරිද? මම දැන් මුකුත් දන්නේ නැතුව එකපාරට කඩාගෙන පාත් වුණේ ගයිස් හරිද මෙතෙන්ට? Dr. Tom at your service. I will diagnose and prescribe treatment. It's all for free. Ouch! Be careful, Tommy. Free does not mean අයියෝ. painful. That's it, that's it. I'm sorry. Guys මට මේක බලන් ඉන්න බෑ තව දුරටත්. මම මේක ගේම් එක ගහන්න පටන් ගත්තා. දැන් මම මොකද්ද කරන්න කියලා මට තේරෙන්නේ නෑ ගයිස් හරිද? අයියෝ අර මොකද නැති කරන්නේ හින්ට්. කරටස් ස්ටිකි ට්‍රැප්. ගයිස් මට ට්‍රැප් එකක් හදන්න කියලා කියන්නේ. අඩේ මේ තියෙන්නේ මේවා ටික තව අපිට එකතු කරගන්න තියෙන්නේ. ඕකේ ඕකේ. අපිට හොයාගන්න තියෙන මං හිතන්නේ භාණ්ඩ ටිකක් හරිද? මේකේ තියෙන මං හිතන්නේ අපි නැමෙන්න හැංගෙන්න එහෙම පුළුවන්. ගයිස් මේ ඉන්නේ මොකක්ද? Doctor, I think the pain is getting worse due to lack of care. Hey, doctor, do we even have treatment at the hospital or only මොකද්ද කියන මට conversations? තේරෙන්නේ නෑ. If I had a boombox, I could listen to it. කොහොම මොකද්ද කියන්නේ? මේක කොහොමද අහන්නේ? අපි මොකක් හරි මේ හම්බුණා ටේප් එකක් වගේ එකක් සින්දු දාන එකක් තියෙනවද කියලා බලන්න මේ හරිය අපිට. අඩේ මං කන්ෆියුස් වෙලා ඉන්නේ ගයිස්, මං තේරෙන්නේ නෑ මොකක් කරන්නද කියලා. මේ ඉන්නේ සමන්තා කියන එක හරිද? If the treatment doesn't work, can't we just cut it off and forget about it? නෑ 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 කටවන් ඉන්න බෑ. ඔයා කටවන් ඉන්න. මමනේ මේක දන්නේ හරිද? ඔයා සද්ද කරන්න එපා හරිද? අපි ඔහොම යන්, ඔහොම යන්, ඔහොම යන්. මේක අර හොල්මන ඉන්නවද දන්නේ නෑ ගයිස් හරිද? මට එහෙන්ද බයයි. ආ ඔව් නෙමෙයි නේ. දැන් කොහොම පල්ලෙහාට යන්නේ? ආ මේ යන්නේ. How tempting those posters look. They seem to have a lot of useful things to buy. මොනවද තියෙන්නේ? Time to build your bag. මොකද ඒ කියන්නේ? Blueprint? It's like these blueprint boom. posters are screaming, buy me! Maybe we should check them out. Buy me? සල්ලි නම් දෙන්නේ නෑ පුතේ ජීවිතේ. ඔය කාටවත් හයින් සද්ද කරන්න එපා ඔය. ඔයා ගියා මට දාලා නෑ. දොර අරින්නත් පුළුවන් ගයිස්. Sell for figures. Guys, ඒ මොකද්ද උනේ? ආච්චි කරේ මේ සල්ලි දීලා ගන්න තියෙන එකක්. ඊ යකෝ බං ගාව සල්ලි නෑ ඔයාට දෙන්න හරිද? ගයිස් ඉතින් අනිවාර්යෙන් මේ සබ්ස්ක්‍රයිබ් කරගෙන යන්න කොහොම හරි. ඒ මොකද්ද? ඒ ෆුට්බෝලයක් ඒ. ඉන්න ඉන්න අපිට මේ මම දැන් මේ මගුල් පිස්සු හින්දා මේ ඔය යකෝ මගේ ටාස්ක් ටික. ආ මේ තියෙන හින්ට් එක නේ.. මේ තියෙන්නේ ගයිස් අපිට හොයාගන්න තියෙන ගම් එකක් උයි. මේ මොකද්ද මේ? යකෝ කොහෙද තියෙන්නේ? මෙඩිකල් බුක් අපිට හොයාගන්න වෙනවා මේ කොහෙද? Maybe these posters have something worth buying. අනේ බෑ නෑ මුකුත් නෑ ඔතන සල්ලි තියෙන. හරිද ගයිස්? ගයිස් කොහොම හරි අපි මම මේ ප්ලෑන් Oh, how කරගෙන ඉන්නේ. cool would a boombox look here? ගන්න. I've always wanted one to listen to music. දුර අරගෙන යන්න පුළුවන් ගයිස් හරිද අපිට? ඉතින් මෙහෙමයි හරිද? මං කියන්නේ නැති අපි කොහොම හරි 400 ගහන්න ඉන්න සබ්ස්ක්‍රයිබර්ස් ගයිස්. දැන් මං හිතන්නේ 670ක් විතර තමයි සබ්ස්ක්‍රයිබර්ස්ලා තියෙන්නේ. අපි කොහොම හරි 400 ගහමු ගයිස් හරිද? ඒක තමයි අපි කියන්නේ. ඒ හින්දා සබ්ස්ක්‍රයිබ් කරගෙන යන්න අනිවාර්යෙන්. ඔයගොල්ලෝ මේකට ආස නම් මම මේ මට කන්ෆියුස් වෙලා ඉන්නේ ගයිස්. මුකුත් තේරෙන්නේ නෑ මට කරගන්න දෙයක්. ඒ මොකද්ද කරන්නේ? අයියෝ දැන් නම් මට එපා වෙලා තියෙන්නේ ගයිස්. හරි මේක හොයාගන්නත් බෑ. කොහේ තියෙනවද දන්නෙත් නෑ. මේ You have පොඩ්ඩක් two new messages. First message. Hello, Sunshine. I hope you're doing well. I just spoke with the twins' mother, who insists on continuing the search. මෙහෙමයි ගයිස් මම හිතන්නේ මම So, I need to read the medical book, craft the trap, and find Ralph. It's මම gonna හිතන්නේ be a guys මම අර busy day. Skip කරපු එක නම් ලොකු වැරැද්දක් ගයිස්. හරි දැන් මට හිතා ගන්න බෑ මොනව කරන්නද කියලා. මං කන්ෆියුස් වෙලා ඉන්නේ. අර අර එන්න උඩට වෙලා ඉන්න තනියම. අපි ආයෙ ගිහිල්ලා බලමු. It's like these posters are screaming, buy අනේ මේ me. ස්ක්‍රීමින් නෑ, Maybe නෑ, we නෑ, should නෑ, check them නෑ. out. මොන මගුලක්ද මේක කියන්නේ? යකෝ මං ගන්න නෑ ඒවා. මට ඔවා ගන්න සල්ලි නෑ. මං ආයෙ කොතනින්ද? ඉතින් මං ඉන්නේ. ඉන්න බලන්න වර්ක් බෙන්ච් එකක් තියෙනවා කිව්වා. හරි. කොහෙද දැන් වර්ක් බෙන්ච් එක තියෙන්නේ කියන්නේ ඉස්සෙල්ලා? උඩට නෑ මේකට. ගයිස් අර මෙහෙම යන වර්ක් බෙන්ච් එක ඉස්සෙල්ලාම අපි තියෙන තැන හොයා ගන්න ඕනේ ගයිස්. ඇයි මෙතන වහලා තියෙන අරු එනවටත් දන්නේ නෑ නේ අර මොකක්ද ඒක? Why don't we just amputate it and put it in a fancy prosthetic? I'll be cooler than any pirate. මෙහෙමයි හරි. දැන් කොහෙද වර්ක් බෙන්ච් එක තියෙන්නේ ඉස්සෙල්ලා? සීසර්. Dr. Caesar. Tom, ඒ සීසර් ගේ රත්තරන් මොකද ඒ තියෙනවා? අඩේ සීසර් ගෙන් ගන්න දෙන්නේ නෑ ගයිස් හරිද අපි? මේක තමයි මං හිතන්නේ වර්ක් බෙන්ච් එක හරි. මං දන්නේ නෑ මොකද්ද කියලා. ඉන්න මේක හරියන්නේ නෑ ගයිස් හරි. Super glue resin. අම්මට මේ තියෙන ලොකේෂන් එක. අඩේ මේ තියෙන ලොකේෂන් එක තියෙනවා ගයිස්. අයියෝ අයියෝ මොකද්ද අයියෝ දැන් දැක්කේ ගයිස් හරිද? ගණන් ගන්න එපා මට. දැන් බහින් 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 මේ පල්ලෙහා බහින්. බහින් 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 බහින්. ය, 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 Hey, why don't we take a look at what's on නෑ, these නෑ, ඕනේ නෑ, posters? ඕනේ නෑ, ඕනේ They නෑ, might be මං දැන් useful. හොයාගත්තා ඉවරයි. මං යනවා යනවා දැන්. බලමු මෙහි තියෙනවද කියලා සුපර් ග්ලූ එක කියලා. තියෙනවා, තියෙනවා. මේ ඇරලා බලන්න එතකොට. බෑනේ. සුපර් ග්ලූ ද? සුපර් ග්ලූ ද? නෑ කියන්නේ සුපර් ග්ලූ. සුපර් ග්ලූ එකක් හොයාගන්න ගයිස් මං හිතන්නේ ඒකත් ඇත්තේ අර එහෙම තමයි. යන් එහෙනම් First, I have to build a trap to protect myself from Ethan. කවුද යකෝ ඊතන් කියන්නේ? යකෝ ඉතින් ට්‍රැප් එක හදන්න මොනව කරන්නත් මං මෙතනින් ආච්චිට අහලා කරන්නේ. මේ මේ තියෙන්නේ මෙතන ඇති අනිවාර්යෙන් සුපර් ග්ලූ එක. Use. No horror game can be done without it. මේ මොකද්ද? ෆියුස්. ෆියුස් එක දානවා කියන්නේ ෆියුස් එකට තමයි හරි. ෆියුස් හැංගෙන්න තියෙන්නේ ගයිස්, හැංගෙන්න තියෙනවා කියන්නේ අනිවාර්යෙන් හොල්මනක් ඉන්නවා. හැබැයි හොල්මන තාම දැක්කේවත් නෑ ගයිස් මම හරි. First, I have to build a trap to protect myself from Ethan. Guys මේක හරියන්නේ නෑ මං පළවෙනි එක ගන්න තැනට යනකම් පෝස් කරනවා හරිද? මේක කරන්න බෑ ඒකයි හරි. I'm very sorry guys. Guys finally මම හොයාගත්තා මේ වර්ක් බෙන්ච් එක තියෙන තැන. මේ හෙන ගේමක් දුන්නා ගයිස් ඒක හොයාගන්න. ඒත් අන්තිමට හොයාගත්තා ගයිස්. ඒ වගේම මට හම්බෙච්ච ෆියුස් එකයි මේ ටේප් එකයි මම දෙකම මෙතෙන්ට ගෙනත් දැම්මා. What kids craft can do without cardboard? මේ Here's my ගමු. blueprint of the sticky trap. I should put it on the workbench. අඩේ මේ තියෙන්නේ. අපි ඊට පස්සේ දැන් ගමු අපේ කාඩ්බෝඩ් එක. අරගෙන ඉවරලා දැම්මා. ඊට පස්සේ The super main glue thing එක. is to not glue my fingers together faster than the plan works. ඊට පස්සේ It's resin crazy ගත්තා. sticky. රෙසින් කියන්නේ මොකක්ද දන්නේ නෑ. ඊට පස්සේ මේක අපි හදනවා. ගයිස් මේක හොයාගන්න මට වැඩි වෙලා ගියේ නෑ ගයිස්. හරි. අර අස්සෙන් එන්න පුළුවන් කියලා පස්සේ තමයි මං දැනගත්තේ. පස්සේ කියන්නේ විනාඩි 5ක්වත් ගියේ නෑ මං ආයෙ යට එද්දි මට තේරුණා. Oh, great! This is exactly what Ethan needs to stop running around. And the cool thing is that it can be reused multiple times. ඕ ඕන් දැන් තමයි ඉන්නේ. Is Tommy coming out to play? Tommy! Tommy! Tommy, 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 Tommy! අඩේ දැන් තමයි පටන් ගත්තේ ගයිස්. කෝ අපේ ට්‍රැප් එක මේ තියෙන්නේ. පොර ගෙදරට එනවා නේද? Come out! Don't be afraid. මං එළියට ආවම බය නෑ. Maybe these posters have something worth buying. Be afraid. ඔක්කොම එනවා ගයිස්, මට හිතා ගන්න බෑ මොනවක් කරන්නද කියලා. යකෝ මං හිතුවේ අරක මං පිටිපස්ස රදිනවද කියලා. ඔබ මෙතන උගුලක් අටවමු ගයිස්, හරිද? You can't hide. මං මෙතන උගුල ඇටෙව්වා ගයිස්. මං සමන්ත ගාවට ආවා. Do we even have treatment at the hospital or only conversations? Come යකෝ. out. Don't be afraid. එළියට එන්න එළියට එන්න කියනවා යකෝ. මේ මාව මේවට අහුවේ? ආ නෑ. මාව අහු වෙන්න බෑ, එන්න බෑ ගයිස්. Maybe we මම should check ආවා. these posters again. You පොර never දැන් know කොහෙද what you're දන්නේ going to ඉන්නේ? find. අපිට එළියට යන්න දෙන්නේ නෑ ගයිස්, හරිද? You can't hide. කෝ මේක? ගයිස් මේක මට පේන්නෙත් නෑ ගයිස්, හරිද? කොහේ ඉන්නවද දන්නේ නෑ, මට මේක කතා කරන සද්ද වගේ නම් ඇහෙනවා. Can't hide. මට හැංගෙන්න බෑ කියනවා. හැබැයි මං හිතන්නේ හැංගෙන්න පුළුවන් ගයිස්, හරිද මේකේ? මේකෙන්ද මේක එන්නේ? අම්මට හුඩු මේ දොරෙන්නේ මේක එන්නේ නැත්තේ. ඉන්නකෝ ඉන්නකෝ. හීල් සෑම්. අම්මට හුඩු මේ තියෙන්නේ. ඊළඟට මොකද්ද ගන්න ඕනේ? යකෝ මේක හීල් කරන්න යකෝ මොනවත් මෙච්චර දෙයක් ඕනේද? හරි අපි ගමු. I'm not Where going to walk. හැංගියා, හැංගියා. මම දන්නෙත් නෑ මං හැංගුණේ කියලා ගයිස් හරි. I'm not going to walk. මොකක් ඇවිදින්නේ නෑ කියන්නේ යකෝ. ඇවිදින්න වෙන වෙන මොනව කරන්නේ? අම්මට හුඩු. අම්මට හුඩු. හරි වගේ. හැංගියා, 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 හැංගියා. ඕ පොර දොර ඇරියා. පොර ඇතුලේ අම්මට උඩු. මව දකීද? එයි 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 මං ඕක ඇතුලේ නෑ. I'll find you anyway. අඩේ ගියා ගියා ඇතියන්ත. අපිට පොරට මේ උගුලක් දාන්නත් තිබ්බේ වුණාට මං ඇතුලේ හැංගෙන්න පුළුවන් හින්දා කියලා ගෙනවිලා හැංගුණේ හරිද? ඔබට හොයාගන්න එනවා කොහොම හරි යන්න පාරක් ගයිස් හරිද? You can't hide. මං හිතන්නේ පොර අර පැත්තට ගියා. අම්මට හුඩු. හරි හරි. දුවන්න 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 දුවන්න. ඔව් නෝ ඔව් නෝ ඔව් නෝ. ඇං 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 ඇං. දැන් පොර එන්න හදන්නේ, පොර එන්න හදන්නේ ඇතුළට එනවා ආපහු ඈ. ඇතුළට ඇවිල්ලා ගොනට ඇන්දි. ආ ඇතුළට ආවේ නෑ. මං හිතන්නේ පොර දැක්කේ නෑ අපි ඇතුළට එනවා. What the? අම්මට හුඩු මේක ගේ ඇතුළේ ඉඳලා තියෙන්නේ guys. I'm not going to walk. What the? When I get out, you're going to regret this. අඩේ මං උගුලක් ඇටෙව්වා guys. ඕ බං අඩේ බං. ඒ දැන් මං මොකද්ද කරන්නේ? මම මේ එතන හිර වෙලා ඉන්නේ නේද සර්? මං යන්න දන්නෙත් නෑ guys හරි. ඒ මං මොකද්ද කරන්නේ දැන්? පොරට තාම ගලවෙන්න බෑ මේකෙන් හරිද? ඒ මං කොහෙන්ද යන්නේ කියන්නකෝ? අරකට යන්න ඕනේ මං හරිද? මං හිතන්නේ මේ වගේ එකක් තමයි තිබ්බේ ගයිස්. මෙතන හරිද? Mr. Andy's message. It turns out that the renovations haven't started yet, but the adventures have already begun. I'm not going to walk. අනේ මොකද්ද කියන්නේ? ආ මේ තියෙන මොකක්ද? අම්මා නුඩු. මේකෙන් අපිට මොකක් හරි කරන්න පුළුවන්. Wow, construction on a farm? What's next? A skyscraper next to the barn? I guess no one warned me about this new architectural project. අරු මාව දැක්කා ගයිස්, ඒක තමයි සද්ද ඇහෙන්නේ. මට හිතා ගන්න බෑ මොකද්ද මේ වෙන්නේ කියලා. මේ හරිද? මම හිතන්නේ මේකෙන් මොකකට හරි දමලා ගහන්න වගේ එකක් ඇත්තේ හරිද? අම්මෝ අම්මෝ. ඒයි! යකෝ මූ මේ කලටයක් ගැහුවා ඒ. අඩේ බලු වැඩ. ඒක නම් මං දැක්කෙත් නෑ ගයිස් හරිද? මම හිතුවේ මේක එකපාරට යන්නේ නැති කියලා. Looks like I'm stuck again. But no worries. Let's get out, like always. I shouldn't touch this handle unless I want to get fried. එහෙනම් මොකද්ද කරන්නේ? ආ මේ තියෙන්නේ. මේක ගත්තා ගයිස්. ගත්තා. මං හිතන්නේ මේක කඩන්න. කොහොමද අපි එළියට යන්නේ? මට ඒක කියන්න ඉස්සරලා. මේ කියන්නේ මේ අපිට නෑ හැම වෙලේම වගේ යන්න කියන්නේ ගයිස්. මම මේ කලින් ගහලා නෑනේ. ප්ලේ කරපු කට්ටිය නම් දන්නේ නැති කොහොමද යන්නේ කියලා. මම දන්නේ නෑ ගයිස්. හරි. මේක ඈතට ගහන්නත් දන්නේ නෑ තියෙන්නේ ගයිස්. අරකට ගහන්නත් දන්නේ නෑ තියෙන්නේ. මොකද්ද ගයිස් මේක මට තේරෙන්නේ නෑ ඉන්න බෑ. යකෝ මේකේ මට පෙන්වන්නෙත් නෑ මොකද්ද කරන්න ඕනේ කියලා ගයිස්. අයියෝ මට නම් මේක තේරෙන්නේ නෑ ගයිස්. මං හිතන්නේ මට ටියුටෝරියල් එකක් බලලා ෆුල් ගේම් එකක් ගේන්න වෙයි වගේ. හරිද මෙහෙම යන විදියට නම්. මම මේ ගහනවා ගහනවා තේරෙන්නේ නෑ මම මොකද්ද කරන්න ඕනේ කියලා ගයිස්. ඒ මේක හරියන්නේ නෑ ගයිස්. මං නම් හිතන්නේ මට අලුතෙන් ෆුල් ගේම් ප්ලේ එකක් ගේනවා. දැන් තව ටික වෙලාවයි ගයිස් මට මං හිතන්නේ විනාඩි 20ක් විතර තමයි වීඩියෝ එක කරන්න පුළුවන් උපරිම. ගයිස් දැන් හෙන වෙලාවක් මට තාම මෙතනින් පැන ගන්න ගියාම මට හිතා ගන්න බැරි වුණා ගයිස්. හරි. මට දැන් එපා වෙලා තියෙන්නේ ගයිස්. මට නම් දැන් ඇති වෙලා තියෙන්නේ මේ මොකක් කරන්නද හිතා ගන්න බෑ ගයිස්. හරි. මම දැන් මට මුගලක් කටව ගන්නවා ගයිස්. මොකද්ද කියන්නකෝ මට තේරෙන්නේ නෑ ගයිස්. ඉතින් මේක නම් අපිට යන්න තැනකට වගේ තියෙන්නේ සාමාන්‍යයෙන් පේන්නවත් හරිද ගයිස්? මෙන්න මේ අයිනෙන් තමයි ගයිස්. හරි උඩ පනින්නත් බෑනේ ගයිස්. මේ මෙතනින් තමයි මට යන්න හිතෙන්නේ නිකන් පුළුවන් වගේ හිතෙන්නේ ගයිස්. හරි. පොඩි ඉඩක් තියෙන නිසා මම පොඩ්ඩක් try කරා ගයිස්. දැන් නම් මට ඇති වෙලා තියෙන්නේ මේ මගුල. මම තව ටිකක් වෙලා බලලා මේක හරි ගියේ නැත්තම් මේක නවත්තලා දානවා. මේක නවත්තලා දානවා. මට ආයෙ මේක හරියන්නේ නෑ. මම 100ක් විතර මේවා ගත්තා හරියන්නේ නෑ නේ ගයිස්. මේ බලන්න ගයිස්. හරි. අපිට මේ වගේ ඔය ඩුප්ලිකේට් එක ඔය නම් මේ ඔය දැක්කද? බිලියනයක් විතර ඒවා හදන්න පුළුවන්. ඇති තරම්. මේ බලන්න ගයිස් මම එතෙන්ට එකක් ගහද්දි එකක් නැතු යනවා. මොන මගුලක්ද කියන්නේ? අනේ මන්ද ගයිස් මට නම් දැන් ඇති වෙලා තියෙන්නේ මේකේ. මම දැන් මේ වීඩියෝ එක නවත්තන්න කියලා තමයි බැලුවේ ගයිස්. මේක බේරෙන්නේ දැන් නෑ ගයිස්. මේ ගොඩ ගහලා අපිට ඒක උඩට නගින්න පුළුවන්. අම්මට හුඩු පුළුවන් නේද? ඒ එහෙමනම් පොඩි වැඩක් කරන්න බැරි කමක් නෑ. හැබැයි ඉතින් ගොඩක් වෙලා ඇයි ගයිස් හරි. මම ටික වෙලාවකින් මේක ආයේ ක්ලෝස් කරලා බලමු ගයිස්. මේ ගයිස් මම අරකට ගැහුවා එකකින් හරිද? ගලකින් එක පාට එක කැඩුනා ගයිස් හරිද? අඩේ එළියට ආවා ගයිස් හරි. අපිට යන්න පුළුවන් ගයිස් හරි. අඩේ ඔව් වීඩියෝ රෙකෝඩ් වෙනවනේ. මං හිතුවා රෙකෝඩ් වෙන්නේ නෑ කියලා ගයිස්. අඩේ ෆයිනලි ආවා ගයිස් එළියට. මං හිතන්නේ මුට අනිවා අහුවෙන්නද කොහෙද තියෙන්නේ නැද්ද ගයිස්. දැන් මට මේ ඇවිදින්න පුළුවන් නේ ගයිස්. නැත්තම් කලින් ඔයගොල්ලෝ මතකනේ මට කෙල වෙලා තිබ්බේ. මේ හොයාගන්න බැරුව අර බෙහෙත් ටික. හරිද ගයිස්? මං හිතන්නේ අර තියෙන අපේ ගෙදරද දන්නේ නෑ ගයිස්. ඔව්ද? මේ නා අපේ ගෙදර නෙමෙයි ගයිස්. හරි. මේ අපි මෙතෙන්ට ගිහිල්ලා බලමු කොකටත් එක කියලා මොනවද තියෙන්නේ කියලා බලමු. ඒට යන්න බෑ ගයිස්. හරි අපිට. මේක උඩ දිගේ අපි ගිහින් බලමු ක්ෂණික. ඇයි මේ හිර වෙනවා ගයිස්. මේක හරියන්නේ නෑ ගයිස්. හරි. මම තීරණය කරා මම හිතුවේම මේ මගුලෙන් එළියට යන්න බෑ දැන් මට තියලා දෙන්නේ කියලා. දැන් ගයිස් මේ වෙලාව මම මේක හොයාගන්න try එකක් දුන්නේ. ඉන ගේමක් දුන්නේ ඒක විතරක් ඒක හොයාගන්න විතරක් නේද ගයිස්. අඩේ මේ මොකද්ද මේ? අම්මට ෆොටෝ එකකුත් ගහගත්තා ගයිස්. හරි. සිම්බල් එකක් හොයාගත්තා ගයිස්. I'm collecting symbols like my grandma was collecting stamps. ඒ අපි ආය ආය මෙතෙන්ට වනේ. ඒ මොකද්ද මේ? මොකක් හරි එකක් හොයාගත්තා ගයිස්. කේබල් එකක් The rope is හොයාගත්තා. made of very strong steel. අඩේ thank you. It's heavy. අඩේ සුපිරි ඈ. අපි එකක් හොයාගත්තා ගයිස්. මොකක් හරි එකක් මං දන්නෙත් නෑ මොකද්ද කියලා. කොහොම හරි ගයිස් කන්ග්‍රැචුලේෂන්. ෆයිනලි මං මොකක් හරි හොයාගත්තා. මං හිතන්නේ අරු මෙහි හරි ඉන්නවද කියලා. මොකද්ද ගයිස්? මං මේ එකම තැන කැරකෙනවා එකක් වෙන්නේ හරිද? මං නම් දැති වෙලා තියෙන මං මේකේ ෆුල් ගේම් ප්ලේ එක ගේනාවේ. මේ ටියුටෝරියල් එක බලපු නැති. I can't What do what you asked me to do in time. But if I can't get her back, I'll go crazy. No, don't worry, What the? child. අඩේ මේ ඉන්නේ මායාකාරිය ඈ. The witch. And when we're all together again, will we have a party? Remember, Dad? You promised me. Just wait a bit අඩේ මේ මූ හොල්මනක් වගේ නිකන් මේ very little time left මේක තමයි මං හිතන්නේ මේක මෝහනය කරලා තියෙන්නේ. It's going to be the best celebration you've ever had. ඕ අඩේ මේ ඉන්නේ මං හිතන්නේ මුව මෝහනය කරලා අම්මට අඩේ මං බලන් ඉන්නේ මේ ඉන්නේ මම හරිද? අඩේ මට දුක් වෙලා ඉන්නේ මං දුක් වෙලා ඉන්නේ. අම්මට උඩ මේ ඉන්නේ මේක තමයි අර ෆොටෝ එක තිබ්බේ. හීරෝ පයින් වගේ. Catch them for sure. Goodbye. See you later. අඩේ මුට පවර් එකක් දුන්නා හරිද? අම්මට උඩ මුට පවර් එකක් දීලා තියෙන්නේ දැන් ඉතින් මූ. අඩේ ගයිස් මෙතනින් එහාට මම ඊළඟ එපිසෝඩ් එක ගේනවා ගයිස්. දැක්කනේ සුපිරි එක. ඕගොල්ලොන්ට අනිවාර්යෙන් මම දැනට මෙතනින් නවත්තලා ඉතුරු ටික ප්ලේ කරනවා බලන්න ඕන නම් අනිවාර්යෙන්. I'm listening. අනිවාර්යෙන් ලයික් එකක් දාලා සබ්ස්ක්‍රයිබ් කරගෙන යන්න ගයිස්. ඉතින් කොහොම හරි සබ්ස්ක්‍රයිබ් 400 ගහන්න තමයි අපිට ඕනේ. ඉතින් මං ඉතුරු ටිකත් ගෙනවා ෆුල් ගේම් ප්ලේ එක ගේනවා ගයිස්. ඒ අම්මට හුරු මුටේ රිපෝට් වෙනවා ගයිස්. එහෙනම් ඉතින් ගයිස් ගුඩ් බයි. මං මුට අහුවෙලාම ඉවර කරන්නම් ගයිස්. එහෙනම් මල්ලි අපි ගියා. අඩේ අඩේ එපා. අම්මට හුරු පොර අපි දිහා බලනවා විතරයි ගයිස්. එහෙනම් අපි ගියා.